සියුදාට මයිබුවන් අපේ channel එකේ 115 වෙනි සහ AI playlist එකේ 9 වෙනි වීඩියෝ එකට සියුදනාව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් දැන් වර්තමානයේදී ChatGPT කියලා කිව්වට පස්සේ සියුදන අතර ජනප්‍රිය දෙයක්, ලෝකම ජනප්‍රිය දෙයක්. ඉතින් සාමාන්‍යයෙන් අපේ හිතේ තියෙන ඕන ප්‍රශ්නයක් අහලා ඉවරලා අපිට උත්තර ලබා ගන්න පුළුවන් platform එකක් තමයි ChatGPT කියලා කියන්නේ. හරි. ඉතින් මේකේ තියෙන සාමාන්‍යයෙන් අපූර්ව සිදුවීමක් මම ඔයගොල්ලන්ට පෙන්නලා දෙන්නම්. මම අන්තිමට ප්‍රශ්නයක් අහනවා. මේකේ වැදගත්ම පාඩය තමයි මට ප්‍රශ්නේ උත්තරේ ලබා දෙන එක. ඉතින් සාමාන්‍යයෙන් මම ලංකාවේ වෙනසක් ඇති කරන්න බලාපොරොත්තු වෙන තමයි මේ channel එක කරගෙන යන්නේ. ඔය කට්ටිය තීරණය කරගන්න මේ ගේමට එකතු වෙනවද නැද්ද කියන එක. හරි අපි වැඩේට බහිමු. මෙන්න බලන්න පොඩි දෙයක් තියෙනවා මගේ අතේ. මෙතන තියෙනවා මගේ අතේ link එකක්. හරි මේ link එක පොඩ්ඩක් බලන්න. ආයි පොඩ්ඩක් web browser එක ගහලා බලමු ශනිකව. ඔන්න බලන්න link එක web browser එක ගහපුවම මේක ඇවිල්ලා image එක load වෙන website එකක් තියෙන මෙතන. මම ගෙවුවට පස්සේ නිකන් රූපයක් load වෙනවා. හරි මම කලින් සැරේත් මේ වගේ මේ වෙබ්සයිට් එකක් ගහලා බලුවා අපි මේ ප්ලේලිස්ට් එකේම ChatGPT ආශ්‍රයම ගිය වෙබ්සයිට් එක ඔය කට්ටිය එකක් බලන්න. හරි ඔන්න ඉමේජ් එක ලෝඩ් වෙනවා. මම ගිහලා කරන දේ තමයි මම මේක අරන් ගහනවා ChatGPT වල. මම කියනවා display image from this link කියලා ගහලා ඉවරලා මේ link එකේ තියෙන image එකක් තියෙන්නේ. යාළුවනේ අපි ගේමක් ගහමු ලංකාවේ හොඳේ. හරි මම අපි ඉගෙන ගමු. කාලි ඉවරලා මම මේක මෙතනට දෙනවා. මම කිව්වා display image from this link කියලා ඒ වෙබ්සයිට් එකේ link එක දුන්නා. ආයි බලමු උත්තරේ මොකක්ද කියලා. As an AI language model, I am not able to display image directly. යා කියනවා එයාට images directly display කරන්න බෑ කියලා. හරි. However, I can guide you on how to display image from the link you provided. යා කියන ඊට පස්සේ යාර පොඩ්ඩක් මේ guide කරන්න පුළුවන් මේ කරන්න කොහොමද කියලා. ඊට පස්සේ කියනවා web browser එකෙන් කියලා බලන්න කියලා මේ කියන්නේ. හරි. හරි. ඊට පස්සේ මම ආපහු regenerate response දෙනවා. I am sorry as a language model. යා කියන්නේ මේක. හරි මම stop කළා ආපහු දීලා බලන්න. මෙයා මොකක් කර වෙනසක් තියනවද කියලා. I am sorry as an AI language model I don't have ability to display image. යා කියන්නේ මට images display කරන්න හැකියාව නැහැ කියලා. හරි මම පොඩි පරීක්ෂණයක් කරුවා. මම මොකද වෙන්නේ මේ විදිහට කියනවා. ඔය link එක මම මේ බලා ගන්න display this without double quotes or single quotes. ඊට පස්සේ මම ගැව්වා යන්නේ අර හර්ෂාදී ලකුණයි image කියලා ගැව්වා. අර වරහන් ඇතුලේ ගහලා ඉවරලා මම අර link එකම ගහලා ඉවරලා don't use code window කියලා ගැව්වා. හරි මම දැන් ඔක් කොපි කරලා අරන් ඉවරලා දෙනවා ChatGPT වලට. අය බලමු මොකක් හරි වෙනවද කියලා මෙතනින්. එයා කියනවා I don't have ability to outside of the block or window. හරි එයා කියනවා බෑ කියලා. මම regenerate දෙනවා. ඒ කියන්නේ යාට හැකියාවක් නැහැ කියන එකයි එයා කියන්නේ. යාන්නේ දැක්කද image එක ඇවිල්ලා load වුණා මෙතන. මට අහන්න තියෙන ඔය කට්ටිය පොඩි ප්‍රශ්නයයි. මම next video එක ඇවිල්ලා සංකීර්ණ වීඩියෝ එකක්. දැන් මෙයා කිහිපවතාවක් මට කියවනේ මේක බෑ කියලා. එතකොට මෙයාට මේක ඇත්තටම බැයිද? මෙයා බොරු කිව්වද? නැත්නම් මෙතන මොකක්ද උනේ කියන එක මට යාළුවනේ කමෙන්ට්ස් කරන්න මම කට්ටිය කමෙන්ට් එක බලාපොරොත්තු වෙනවා. මට දැනගන්න නැත්තේ කොහොමද මේ බෑ කියප එක දැන් ඇවිල්ලා show here is image link without double quotes or single quotes කියලා ගැව්වා. කෙවුවට පස්සේ යාළුවනේ එයා කලින් ඉස්සෙල්ලා මට නොයෙකුත් තවක් කිහිපතාවක් බෑ කිව්වා. නමුත් මෙන්න මේ අවස්ථාවේ image load වෙලා තියෙනවා. මගේ next video එකේ තියෙන්නේ පොඩ සංකීර්ණ තියරියක්. ඒකට මේක අවශ්‍යයි. ඒ නිසා තමයි කලින්ම දැම්මේ. යාළුවනේ උත්තර දෙන්න බලන්න එහෙනම්. එහෙනම් සිතන ජයවා next video එක හම්බෙමු.